අපි අද බලමු කොහොමද ටයිප් කරගන්න ටිකක් ලොකු ලියුමක් ලස්සනට පැරග්‍රාෆ් ෆෝමැට් කරලා වර්ඩ් ෆෝමැට් කරලා එහෙම ප්‍රොෆෙෂනල් ලුක් එකක් තියෙන ලෙටර් එකක් කොහොමද හදාගන්නේ කියලා. අපි එතනින් ආයි පාවිච්චි වෙන ගොඩක් වෙලාවට අපිට ඕන වෙන වර්ඩ් ෆෝමැටින් ටූල් බාර් එකේ තියෙන ටූල්ස් ටිකක් ගැන තමයි අපි අද කතා කරන්නේ. අපිට මේ රාජකාරී කටයුතු වලදී ඉතා පහසු වෙන වැඩි කාලයක් නොගෙන ලෙටර් එකක් ඉක්මනට ෆිනිෂ් කරගන්න අපි දැනගෙන ඉන්න ඕන නිසා. ඒ සඳහා මම දැන් ටයිප් කරගත්ත ලෙටර් එකක් හදාගෙන තියෙනවා. ඒක පාවිච්චි කරගෙන අපි බලමු කොහොමද අපිට නිතර අත්‍යවශ්‍ය මේ ටූල් වලින් වැඩ කරගන්න කියලා. මේකෙදී මේ තියෙන්නේ සාමාන්‍ය ලියුමක්. පැරග්‍රාෆ් කීපයක් තියෙනවා. හෙඩින් එකක් තියෙනවා. අපි ඇඩ්‍රස් එක තියෙනවා. පොයින්ට් ෆෝම් එකෙන් තිබිය යුතු දේවල් ටිකක් තියෙනවා. ඉතින් අපි මේ දේවල් හැඩ ගන්න එහෙම නැත්නම් ෆෝමැට් කරන්නේ කොහොමද කියලා බලමු. මුලින්ම ලෙටර් එකේ තියෙන ෆොන්ට් එක එහෙම නැත්නම් අකුරු වල හැඩය අකුරු වර්ගය අපිට සුදුසු එකක්ද කියන එක බලමු. සිලෙක්ට් වෙලා තියෙන්නේ Liberation Serif කියන ෆොන්ට් එක. ලොකු ගැටලුවක් නැහැ. හැබැයි සමහර කාර්යාලවල සමහර ආයතනවල නීතියක් හැටියට යම් ෆොන්ට් කිහිපයක් තමයි ඩිෆෝල්ට් අපි ආයතනයේ පාවිච්චි කරන්න කියලා තීරණය කරගෙන තියෙනවා. ඉතින් උදාහරණයක් හැටියට ඉස්සර කාලයක් FM බිඳුමති කියන ෆොන්ට් එකෙන් ලියුම් ටයිප් කළා. හේතුව තමයි ආයතනයෙන් කරන ලියුම් එකම ආකාරයේ එකම විදිහක එකම ෆෝමැට් එකක තිබිය යුතු නිසා. දැන් ගොඩක් වෙලාවට අපි පාවිච්චි කරන්නේ යුනිකෝඩ් ටයිපින් මෙතඩ් එක. ඉතින් මේකට ගැලපෙන විදිහට ඉස්කෝලේ පොත කියන එක තමයි ගොඩක් ආයතනවල සිංහල ටයිපින් සඳහා පාවිච්චි වෙන්නේ. ඉංග්‍රීසි ෆොන්ට් ගත්තොත් දැන්ට ගොඩක් ස්ටෑන්ඩඩ් ෆොන්ට්ස් තියෙනවා. කාලයක ඉඳන් තියෙන පැරණි එකක් තමයි Times New Roman. අපි බලමු Times New Roman ඉංග්‍රීසි ෆොන්ට් එක මේ තියෙන ෆොන්ට් එක වෙනුවට වෙනස් කරන්නේ කොහොමද කියලා. ඒකට අපිට වෙනස් කරගන්න ඡේදයේ හෝ මුළු පිටුවේම නම් ඒ තියෙන සියලුම වචන ටික මේ විදිහට සිලෙක්ට් කරගන්න ඕන. ඊට පස්සේ අපි අර ටූල් බාර් එකේ තියෙන ෆොන්ට් එක තෝරන තැනට ගිහින් එතන තියෙන මේ පොඩි ත්‍රිකෝණ ලකුණ ක්ලික් කරලා එතනින් අපිට පල්ලෙහාට ගිහින් අපිට ඕන කරන ෆොන්ට් එක හොයාගන්න ඕනේ. Times New Roman කියනකොට T අකුර එන්නේ පල්ලෙහාම ඉන්නේ. ඒ නිසා පල්ලෙහාට ගිහින් බලමු. එහෙම නැත්නම් මේ උඩ ටයිප් කරලා හොයාගන්නත් පුළුවන්. මම ඔක්කොටම පැහැදිලි වෙන්න නිකම්ම පල්ලෙහාට ගිහින් මේක හොයාගන්නේ. මෙතන තියෙනවා Times New Roman කියන එක. මම ඒක සිලෙක්ට් කරනවා. ඔන්න ඒ වර්ගයට අනුව මේ ෆොන්ට් එක වෙනස් වෙනවා. ඉතින් තව විවිධ වර්ගයේ ෆොන්ට් තියෙනවා. ඉතින් අර නීතියක් හැටියට පාවිච්චි කර යුතු ෆොන්ට් වර්ගයක් නැත්නම් අපිට මේ විදිහට ටිකක් සිලෙක්ට් කරලා මෙතනින් ෆොන්ට් එක වෙනස් කර බලන්න පුළුවන් කොයිකද ගැලපෙන්නේ කියලා. එක හැඩේ ෆොන්ට් මේකේ තියෙනවා. මේ බලන්න. තවත් වර්ගයක්. දැන් අපිට ඕන කරන ෆොන්ට් එක තෝරගෙන ඉවරයි. ඊළඟට අපිට මේ මුළු ලෙටර් එකේම තිබිය යුතු ෆොන්ට් සයිස් එක. මේකත් ආයතනවල රාජ්‍ය පෞද්ගලික දෙකේම ලිපි කටයුතු සඳහා නියමිත ෆොන්ට් සයිස් එකක් තීරණය කරගෙන තියෙනවා. ගොඩක් වෙලාවට ආයතන ප්‍රධානියා තමයි මේ ගැන විස්තර දෙන්නේ. 12 කියන එක තමයි ඩිෆෝල්ට් ඕනෙම Microsoft වලත් එහෙම නැත්නම් LibreOffice වලත් එන්නේ. අපිට අවශ්‍ය විදිහට මේ සයිස් එක වෙනස් කරගන්න පුළුවන්. මම උදාහරණයකට මේක මේ සබ්ජෙක්ට් එක හැටියට තියෙන වාක්‍යය තෝරලා ඒකේ ෆොන්ට් සයිස් එක වෙනස් කරලා පෙන්නන්නම්. දැන්ට තියෙන්නේ 12 කියන එක. පොයින්ට් 12 කියන එක මම 13 කරගන්න. පොඩ්ඩක් විශාල වුණා. හරි. දැන් අපිට අවශ්‍ය විදිහට ඔන්න අපි ෆොන්ට් සයිස් එක ෆොන්ට් වර්ගෙත් තෝරගෙන ඉවරයි. දැන් මේ ලියුම බැලුමට මොන වගේද? චිර පැහැදිලි නැහැ. ඡේද වෙන්නලා තියෙනවා. නමුත් පැහැදිලිතාවය අඩුයි. මේ පැත්ත ගත්තොත් හරියට එක පිළිවෙලකට නැහැ. ඊළඟට මාතෘකාව එක පැත්තකට ගිහින් තියෙන එක තද පැහැගැන්වීමක් හෝ යටින් ඉරියඳලා නැහැ. ඉතින් මේ කාරණා ටික කොහොමද කරගන්නේ? මුලින්ම අපි උඩින් ඉඳන් ගත්තොත් ඇඩ්‍රස් එකේ ගැටලුවක් නැහැ. අපි ඊළඟට මෙන්න මේ টොපික් එක ගන්න ඕනේ සාමාන්‍යයෙන් වම් අත පැත්තට බරව තියෙන අවස්ථාවලුත් තියෙනවා. එහෙම නැත්නම් මැද ලිපියේ මැදට එන විදිහට ගොඩක් වෙලාවට අපි මේක පාවිච්චි කරනවා. අන්න ඒ වෙලාවට කොහොමද අපි වචනයක් හෝ වචන කිහිපයක තියෙන වාක්‍යයක් එහෙට මෙහෙට සමබර කරන්නේ? අන්න ඒකට තියෙනවා මෙන්න මේ align කරන tools හතරක්. මේකෙන් එකක් වම් අත පැත්තට align කරන්න මේ පේලිය හදාගන්න. ඒක තමයි දැන් සිලෙක්ට් වෙලා තියෙන්නේ. අපි බලමු මේකේ අනිත් එක කියන්නේ align to right කියන එක ක්ලික් කළොත් අන්න ඒක දකුණු අත පැත්තට යනවා. මේ හැමතිස්සෙම මේක මේ යන්නේ මේ උඩ තියෙන මේ චූටි ත්‍රිකෝණේ තියෙන තැනට. අපිට ඕනේ නම් මේ දෙපැත්තේ සීමා අපිට අවශ්‍ය විදිහට හදාගන්න මෙන්න මේ පොඩි ත්‍රිකෝණේ එහෙට මෙහෙට ගෙනින් තමයි මේ සීමාව හදන්න තියෙන්නේ. 18ක මම පෙන්නන්නම් මොන බලන්න. බැක් මේක අන්ඩු කරන්න. දැන් අපිට මේක අවශ්‍ය වෙන්නේ මැද්දට ගන්න. අන්න ඒ සඳහා තියෙනවා මෙන්න මෙතන align center කියන එක. අන්න ඒක එපුවා. ඒතර හරියට මැද්දට එනවා. ඊට පස්සේ අපිට මේ මාතෘකාව ටිකක් තද බැහැ කරගන්න ඕනේ. අපි බෝල්ඩ් කරනවා කියලා කියනවා. අන්න ඒකට තියෙනවා මේ බෝල්ඩ් කියන ඔප්ෂන් එක. ඊට පස්සේ අපිට මේකට ඕන ඉරක් ගහගන්න පුළුවන්. ඒකට තියෙනවා මේ අන්ඩර්ලයින් කියන ටූල් එක. අන්න ඒක ක්ලික් කළාම ස්ටෑන්ඩඩ් අන්ඩර්ලයින් එකක් එනවා. අපිට මේ අන්ඩර්ලයින් එක ඒ ඉරේ හැඩය ප්‍රමාණය වෙනස් කරගන්න ඕන නම් මෙන්න මෙතනින් අන්ඩර්ලයින් කියන එක ගාව තියෙන පොඩි ත්‍රිකෝණය ක්ලික් කරලා කරගන්න පුළුවන්. ඊට පස්සේ අපිට මේ ලියුමේ තියෙන මේ බොඩි එක එහෙම නැත්නම් මේ අන්තර්ගතයේ තියෙන වචන මේ පැරග්‍රාෆ් එක හරියට ලස්සනට හදා ගන්නවා. අන්න ඒකට තියෙනවා align tool අතරෙම මේ justified කියන tool එක. අන්න ඒක ක්ලික් කළාම ඔන්න බලන්න හරියට සමබර වෙලා ලෙටර් එක හැදුනා. හරි. ඊළඟට අපි දැන් මේකේ මේ point form කීපයක් තියෙනවා කියලා මම කියවනේ නේ. ඒවල් ටික අපි ටිකක් පැහැදිලිව වෙන් කරගමු. ඒකට අපිට පුළුවන් මේ විදිහට මේ point ටික
බෝල්ඩ් කරගන්න. ඊට පස්සේ අපිට මේ පොයින්ට් ඇඩ් කරගන්න ඕනේ. ඒ වගන්ති ටික මෙන්න මේ විදිහට සිලෙක්ට් කරලා අපිට පුළුවන් මෙන්න මෙතන තියෙනවා toggle unordered list ඊළඟට toggle ordered list. ඒ කියන්නේ ordered එකක් කියන්නේ 1 2 3 4 කියලා අංක කරන්න පුළුවන්. මේක අංක විදිහටත් පුළුවන්. මෙන්න මේ විදිහට ABC එහෙම නැත්නම් ක්‍රෝම ඉලක්කම් විදිහට ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් unordered කියන්නේ ඕන එකක් නැතුව කරගන්න තියෙන දෙයක් නම් මෙන්න මේක ක්ලික් කරොත් අපිට මෙන්න මේ විදිහ මේ බුලට් පොයින්ට් එකක් එනවා. ඉතින් මේ විදිහට මෙහෙම මේ අවශ්‍ය වවොත් අපිට වෙනම අයින් කරගන්න වෙනවා. ඒක අපි එතන ස්පේස් එකක් තියලා තිබ්බ හින්දා ඒ වැඩිපුර පොයින්ට් එකක් පේන්න ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ ඩොට් එකට කැමති නැත්නම් අපිට තව ගන්න පුළුවන්. මෙතන පොඩි ත්‍රිකෝණය ක්ලික් කළාම මෙන්න මේ විදිහ පොයින්ට් ෆෝම් වර්ග කීපයක්. ඕනේ නම් මේ බුලට්ස් කියන එකට ගිහින් අපිට අවශ්‍ය කරන බුලට් ටයිප් එකක් තෝරගන්න පුළුවන්. ඒක unordered කියන එකේ මේ ටික තියෙනවා. මෙන්න මේ විදිහට තමයි අපිට මේ letter එකක් ටිකක් පිළිවෙලකට ලස්සනට හදා ගන්න තියෙන options. ඒත් ඉගෙන ගත්තා කොහොමද letter එකක front වර්ගය තෝරන්නේ, front size එක තෝරන්නේ කොහොමද, heading එකක ඒ heading එක bold කරගන්නේ කොහොමද, එහෙම නැත්නම් තද පැහැ ගන්නවන්නේ කොහොමද, ඒ වගේම ඊට යටින් line එකක් ඇඳගන්නේ කොහොමද. ඊළඟට letter එකේ තියෙන point form එකෙන් වෙනම අංක විදිහට තියෙන list එකක් වගේ තියෙනවා නම් ඒ list එක වෙන් කරගන්නේ කොහොමද කියන එක. මෙන්න මේ දේවල් තමයි සරලව ලිපියක් සකසා ගැනීමේදී තාත්තේ අවශ්‍ය වෙන දේවල්. අපි ඊළඟ වීඩියෝ වලින් බලමු තවත් මේ තියෙන ටූල් වලින් කොහොමද LibreOffice Writer කියන software එකෙන් වැඩ කරගන්නේ කියන එක.